වර්ග කිලෝමීටර 10258.5ක භූමි ප්‍රමාණයකින් යුත් අනුරාධපුර රදගුරු පදවියට අනුරාධපුරය සහ පොළොන්නරුව දිස්ත්‍රික්ක දෙක අයත් වෙනවා. අනුරාධපුර රදගුරු පදවියේ 2023 අවසානයේ ජනගහනය 12,35,000. ජනගහනයෙන් බහුතරය සිංහල බෞද්ධයන්. අනෙකුත් ආගමික කණ්ඩායම් වන්නේ හින්දු, මුස්ලිම් සහ ක්‍රිස්තියානි. අනුරාධපුර රදගුරු පදවිය වර්ෂ 1975 දෙසැම්බර් 19 වන දින ආරම්භ කරන ලද්දා. මෙම රදගුරු පදවිය මුළු උතුරු මැද පළාතම ආවරණය කරනවා. මීට පෙර අනුරාධපුරය යාපනයේ රදගුරු පදවියේ කොටසක් වුණා. නිර්මල මරියනිකායික අතිඋතුම් හෙන්රි තෝමස් ඇලෙක්සැන්ඩර් විජේතුංග ගුණවර්ධන රදගුරු හිමිපාණන් අනුරාධපුර රදගුරු පදවියේ පළමු රදගුරු හිමිපාණන් ලෙස පත් කරනු ලැබුවා. උන්වහන්සේ 1995 නොවැම්බර් මාස 2 වන දින දක්වා එම පදවියේ සේවය කළා. දෙවැන්නා වන්නේ අතිඋතුම් ඔස්වල් තෝමස් ගෝමිස් රදගුරු හිමිපාණන්ය. උන්වහන්සේ වර්ෂ 1995 සිට වර්ෂ 2002 දක්වා එම නිලය දැරීය. 2003 නොවැම්බර් 14 සිට 2025 දෙසැම්බර් 16 දක්වා රදගුරු පදවිය දැරූ අතිඋතුම් ඩොන් නෝබර්ට් මාෂල් අන්ඩ්‍රාඩි රදගුරු හිමිපාණන් එහි තෙවනියයි. අතිඋතුම් නෝබර්ට් අන්ඩ්‍රාඩි රදගුරු හිමිපාණන් විශ්‍රාම ගැනීමෙන් පසු අනුරාධපුර රදගුරු පදවියේ නව රදගුරු හිමිපාණන් ලෙස දිව්‍ය සත්ප්‍රසාදනිකායේ ගරු නිශාන්ත සාගර ජයමාන්න පියතුමාව පත් කරන ලද්දේ 14 වන ලියෝ පාප් වහන්සේ විසින්. යම් කිසි පදවියක පුරපාඩුවක් ඇති වුණාම එතකොට ඒ පදවියට රදගුරුතුමියන් පත් කිරීමේ තියෙන පිළිවෙත මම හිතන්නේ ලෝකයේ හැම තැනකම වගේ එම පිළිවෙතම තමයි අනුගමනය කරන්නේ. රදගුරු මණ්ඩලය ඉදිරිපත් කරනවා නම් තුනක් ඉදිරිපත් කරන්නේ සුද්දාසන වෙනුවෙන් පෙනී සිටින අපොස්තලික තානාපතිතුමා මෙත. එතකොට ඒ තානාපතිතුමන් රදගුරුතුමන්ලා සහ අනික් අයගෙන් ප්‍රශ්න කරනවා, විභාග කරලා බලනවා මේ තුන් දෙනා සම්බන්ධයෙන්. ඉතින් එතකොට ඊට ඇතුළත් වෙනවා සමහරක් වෙලාවට පවුලේ අය, එහෙම නැත්නම් නෑදෑ හිතවතුන්. එතකොට ඒ පූජා ප්‍රසාදතුමන්ලා හිටපු තැන්වල පාසලේ වෙන්න පුළුවන්, නැත්නම් වෙනත් අධ්‍යාපනික ආයතනයක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් රැකියාව කරන්නේ රැකියාව කළ තැනක වෙන්න පුළුවන්. ඒ වගේම සෙමිනේරියෙන් විශ්වවිද්‍යාලයක හිටියනම් ඒ විශ්වවිද්‍යාලයේ ඒ හැමතැනින්ම විභාග කරලා බලනවා මේ පියතුමා සම්බන්ධයෙන්. එතකොට ඒ සෑම දෙයක්ම ගොනු කරලා ඩෝසිය එකක්, ඒ කියන්නේ ගොනු මිටියම අරිනවා පාපවංශය වෙත, සුද්දාසනය වෙත අරිනවා. ඒක හැබැයි ඒක සිද්ධ වෙන්නේ ඊටාත්ම රහසිගත පිළිවෙලට. යම් කෙනෙක්ගෙන් විමසනවා නම් එහෙම එයාට ප්‍රශ්නාවලියක් අරිනවා සුද්දාසනේ තානාපතිතුමා. ඒ ප්‍රශ්නාවලිය සම්බන්ධයෙන් කතා කරන්නත් බෑ, තමන්ගෙන් විමසුවා කියලා කියන්නටත් බෑ, වෙන අයගෙන් අහන්නටත් බෑ. ඒ වගේ මේ ප්‍රශ්නාවලියත් ආපසු අරින්නට ඕන. ඒක කොපි එකක්වත් තියාගන්න බෑ. ඒක රහසිගතව කරන දෙයක්. ඊටාත්ම යාඥාවෙන් ඊටාත්ම සාධාරණව ඒ කළ යුතු දෙයක්, වගකීමෙන් කළ යුතු දෙයක්. මොකද අපි බැඳිලා සිටිනවා රදගුරුතුමිය පත් කිරීම සම්බන්ධයෙන් විභාග කරනකොටම දෙවියන් වහන්සේට ගණන් දෙන්න. කල්පනා කළ යුත්තේ මේ රදගුරු තත්ත්වය, ඒ පදවිය, එහෙම නැත්නම් රදගුරුතුමියගේ ඒ කැඳවීම සම්බන්ධයෙන් අපි අපගේ අවධානය යොමු කරන්නට ඕන. මොකද මේක සුද්ධෝ කාර්යයක්. ඉතින් මේ ඒ සේරම ලියලා ඇරියම ඒවා සේරම විභාග කරලා බලනවා ඒ තුන් දෙනා සම්බන්ධයෙන්ම. ඊට පස්සේ ඒ තුන් දෙනා සම්බන්ධයෙන් යම් කිසි දෙයක් එයාට ඇඟෙනවා නම් එහෙම මේ අඩුපාඩු තිබෙනවායි කියලා සමහර වෙලාවට වෙන අයගේ නම් ආයිත් ඉදිරිපත් කරන්නයි කියලා කියනවා තානාපතිතුමාට. ඒකට තානාපතිතුමා සමහර වෙලාවට රදගුරුතුමන්ලාගෙන් ආපසු ඉල්ලන්නට පුළුවන් නම්. ඉතින් ඒ වගේම විවාහ කරනකොට ප්‍රශ්නාවලිය අරින අයටත් පුළුවන් වෙන වෙන නම් යෝජනා කරන්නටත්. එතකොට ඒ අය සම්බන්ධයෙන් ඉතාමත්ම
සාධාරණව මේ විමසීම කෙරෙනවා. ඊට පස්සේ ඒ සාරාංශගත කරලා පාප් වහන්සේට ඒ කාඩිනල් වහන්සේ එහෙම නැත්නම් අගරාධ ගුරුතුමෙක් පාප් වහන්සේට ඉදිරිපත් කරනවා ඒ තුන්දෙනා සම්බන්ධයෙන්ම. එතකොට පාප් වහන්සේ ඉතින් හොඳින් අවධානය යොමු කරලා ඊට පස්සේ පාප් වහන්සේ ඒ සම්බන්ධ යාඥා කරලා ඒ තුන්දෙනාගෙන් එක්කෙනෙකු තෝරගන්නවා. ඒ තෝරා ගැනීමෙන් පසුව තමයි දන්වන්නේ ලංකාවේ ඉන්න තානාපතිතුමාට මේ පුද්ගලයාගේ මේ පියතුමාගෙන් අහන්න කියලා. ඉතින් ඒ පියතුමාට නිදහස තියෙනවා. ඒක පිළිගන්නත් පුළුවන් නොපිළිගන්නත් පුළුවන්. ඉතින් ඒ පියතුමා ඇත්ත වශයෙන්ම මේක ඉතින් පාපාන්සිට කීකරු වෙන්න ඕන අවස්ථාවක් ඒක. තමන් ගැන හිතන්න නෙමෙයි. තමන්ගේ අඩුපාඩු ගැන හිතන්නත් නෙමෙයි. තමන්ට ලැබෙන මේ වරප්‍රසාද ගැන හිතන්නත් නෙමෙයි. නමුත් ඒක කරන සේවයක්. රදගුරුතුමෙක් කියලා කියන්නේ අපොස්තුලුන්ගේ පැවතෙන්නෙක් තමයි මේ රදගුරුතුමෙක් කියලා කියන්නේ. එතකොට ඒ රදගුරුතුමාගේ වගකීම් ගැන මේ පියතුමා නොදන්නව ඇති. නමුත් සාමාන්‍ය පියතුමෙක් දන්නවා රදගුරුතුමෙක් තියෙන වගකීම් මොනවදයි කියලා. ඉතින් ඒව ගැන සලකන්නට බෑ මේ අවස්ථාවේදී. නමුත් ඒක පිළිගත්තොත් එහෙම එතකොට ඒව පත් කරන්නට පුළුවන් කියන එකක් ආපසු දන්වනවා. රෝමෙන් දන්වනවා. එහෙනම් අපි මෙන්න මේ කෙනාව පත් කරනවා කියන එක. ගරු ජයමාන්න පියතුමා මහනුවර අම්පිටියේ පිහිටි අප ස්වාමිදූගේ ලංකා ජාතික දෙව්සත්හලෙන් දර්ශනය හා දේවධර්මීය අධ්‍යයනයන් සම්පූර්ණ කළ අතර රෝමේ ශාන්ත තෝමස් ඇක්වයිනාස් පොන්ටිෆිකල් විශ්වවිද්‍යාලයෙන් දර්ශනය පිළිබඳ පශ්චාත් උපාධිය දිනා ගත්තා. වසර 2000දී පූජාත්වරය ලැබූ උන්වහන්සේ වසර ගණනාවක් පුරා දිව්‍ය සත්ප්‍රසාදනිකායේ පියතුමෙකු ලෙස පුළුල් පරාසයක දේවගැති ශාස්ත්‍රීය සහ නායකත්ව භූමිකාවන්හි කතෝලික සභාවට සේවය කර තිබෙනවා. මම උපත ලැබුවේ බෝපිටිය පමණුගම කියන ග්‍රාමයේ. බහුතරයක් කතෝලිකයන් වෙසෙන ප්‍රදේශයක් වන බෝපිටිය ග්‍රාමයේ තමයි මම හැදී වැඩුණේ. මාගේ දෙමව්පියන් වූයේ දැන් ස්වර්ගස්ත වී සිටින මාගේ පියාණන් නෝබර්ට් සෙබස්ටියන් ජයමාන්න. ඔහු වෘත්තියෙන් සමුපකාර ගබඩා පාලකයෙක්. මගේ මව ගෘහණියක්. ඇයත් 2012 ස්වර්ගස්ත වුණා. ඇයගේ නම විනිෆ්‍රීඩා මැටිල්ඩා කළුවක්ගල. මට සහෝදරයන් දෙදෙනෙකු සහ සොහොයුරියක් සිටියා. මාගේ පවුලේ අද දැනට මාත් සමග ජීවත් වෙන්නේ මාගේ නැගණිය සහ මාගේ වැඩිමාළු සොහොයුරයි. 2019 මාගේ බාල සොයුරත් ස්වර්ගස්ත වුණා. ප්‍රාථමික අධ්‍යාපනයට මම ගියේ ග්‍රාමයේ තිබුණු අපි කියනවා පල්ලියේ පාසල කියන පල්ලියේ ඉස්කෝලේ කියන රෝමානු කතෝලික පිරිමි විදුහලටයි. පළවෙනි වසරේ ඉඳලා 5 වෙනි වසර දක්වා මම ඉගෙනුම ලැබුවේ රෝමානු කතෝලික පිරිමි විද්‍යාලයේ. ඉන්පස්සේ 6 වෙනි පන්තියේ ඉඳලා උසස් පෙළ අධ්‍යාපනය සඳහා මම සාන්ත බෙනදික් මහාවිද්‍යාලයට ඇතුළත් වුණා. සාන්ත බෙනදික් මහාවිද්‍යාලයේ අපි අධ්‍යාපනය කරන කාලය තුල ඒ විද්‍යාලයේ තිබුණා එක්තරා සම්ප්‍රදායක්. ඒ තමයි මාසයකට හෝ මාස දෙකකට වරක් අපිට ගෙන්නනවා පියතුමෙකු ළඟ තියෙන දේවස්ථානයකින් පාපුච්චාරණය අහන්න. ඉතින් මම 8 වෙනි පන්තියේ ඉන්නේද්දී ඒ මාසේ අපිට පාපුච්චාරණය අහන්නට පැමිණියේ සාන්ත පිලිප්නේරි දෙව්මදුරේ සිටින ගරු සුනිල් රූපසිංහ පියතුමා. පාපුච්චාරණ කුටියෙන් මම නැගිටින්න යද්දී මේ සුනිල් රූපසිංහ පියතුමා මාව නතර කරලා අහනවා ඔයා පූජකයෙක් වෙන්න කැමතිද කියලා. මගේ හිතේ සිතුවිල්ලක් විදිහට තිබුණත් පූජා ප්‍රසාදිතුමෙකු වෙන එක නගරේ පාසලකට එන නිසා පල්ලියේ හුඟක් වෙලාවට මම ඇසුරු කළේ දිව්‍ය පූජාවට සහ ආගමික කටයුතු වලටයි. ඒ ඇරෙන්නට පූජා උදව් සමිතිවල ඒ සමිති සමාගම් වලට මට දායක වෙන්න ලැබුණේ නැහැ. අපි උදේ පාන්දර 5:00 පාරට ආවම ආපහු ගෙදර ආවේ හැන්දෑව 3:00ටයි. නිසා ඉරිදා හවස් හුඟක් වෙලාවටත් පන්තිව තිබුණා.
ඉතින් ඒ නිසා මගේ හිතේ තිබුණ මේ සිතුවිල්ල මම පූජා ප්‍රසාදිතුමෙකුට කියලා තිබුණෙත් නැහැ. නිසා මේ පියතුමා මේ අහපුවම මම කිව්වා මං කැමතියි කියලා. එතකොට උන්වහන්සේ මගේ නම ගත්තා. හැබැයි මට ඒක එච්චරම හිතට වැදුනේත් නැහැ. මොකද මම හිතුවා සාමාන්‍යයෙන් අපේ පාසලට එන පූජා ප්‍රසාදින් වරුන් අහනවා මේ ප්‍රශ්නය බොහොමයක් අපගෙන්. ඒක නිසා මං හිතුවා ඒක සාමාන්‍ය දෙයක් කියලා. හැබැයි මම පන්තියට ඇවිල්ලා මට තාමත් මතකයි මම හැම ළමයෙක් ගාවටම ගිහිල්ලා ඇහුවා මේ පියතුමා ඔයගොල්ලන්ගේ මේ ප්‍රශ්නේ ඇහුවද කියලා. හැබැයි පන්තියේ කිසිම ළමයෙක්ගෙන් මේ ප්‍රශ්නේ අහලා තිබුණේ නැහැ මගෙන් ඇරෙන්නට. මං හිතනවා එතන තමයි මගේ හැරවුම් ලක්ෂ්‍ය. එතන තමයි මගේ හිතට වැදුන තැන. එතන ඉඳලා උසස් පෙළ අධ්‍යාපනය ලබනකම් විටෙන් විට අපිව කැඳවීම් කඳවුරු වලට කැඳවද්දී මම සාන්ත පිලිප් නේරි දේවස්ථානයේ කැඳවීම් කඳවුරු වලට ගියා. ඒ අතර කාලය තුල විශේෂයෙන්ම මට තවම මතකයි 1989 ඒ අවුරුද්ද බොහොම භීෂණ සමයක්. ඒ නිසා අපි උසස් පෙළ කරන අවධිය. මම උසස් පෙළ කළේ වාණිජ්‍ය අංශයෙන්. අපේ උසස් පෙළ විභාගය කල් ගියා. අපිව කැඳෙව්වා කැඳවීම් කඳවුරු රත් වලින් නිකායට බැඳෙන්නට කියලා. එහෙම නැත්නම් අපි කියනවා කම්මැන්සි ඇවිත් බලන්න කියන ඒ මාස දෙකක ඒ වැඩමුළුවට සහභාගී වෙන්න. ඒත් එක්කම අපිට කිව්වා ඔයගොල්ලෝ පූජක ජීවිතයට ඇතුළු වෙන්නට ඒ පුහුණුව සඳහා ඇතුල් වීමට ගෙදරින් එන්නට කියලා. මම සාන්ත පිලිප් නේරි දෙව්මැදුරේ ඒ තිබුණු අපේ පූජක පුහුණු ස්ථානයට ඇතුළත් වෙලා ඒ ඇතුළත් වුණේ 1989 ඔක්තෝබර් 1 වෙනිදා. ඒ අතර මම උසස් පෙළ විභාගයට පෙනී හිටියා 1989 දෙසැම්බර් මාසයේ. ඒ උසස් පෙළ විභාගයෙන් මම සමත් වුණා හොඳට. මාව කොළඹ විශ්වවිද්‍යාලයට තේරුණා වාණිජ්‍ය අංශයෙන්. හැබැයි ඒ කාලේ විශ්වවිද්‍යාලයට යන එකම ඉතා භයානක දෙයක් විදියට සැලකපු කාලයක්. විශ්වවිද්‍යාල දින නියමයක් නොමැතිව වහලා දමලා තිබුණේ. ඉතින් ඒ කාලේ අපිව බාරව හිටපු ගරු මයිකල් ආබල්පිල්ලේ කියන සහෝදරතුමන් මගෙන් ඇහුවා විශ්වවිද්‍යාලේ යන්න ඕන නම් ගෙදර ගිහිල්ලා ඒව අවසන් කරලා ආයෙ එන්න කියලා. එහෙම නැත්නම් අපේ හල්ගස්සේනේ ආදුනිකාරාමයට ඇතුළත් වෙන්නට යන්න සූදානම් වෙන්න කියලා. ඉතින් ওই දෙක තෝරා ගැනීමක් විදියට දුන්නා මට. මම තෝරාගත්තේ විශ්වවිද්‍යාලයට යන එක නොවේයි ආදුනිකාරාමයට ඇතුළත් වෙන එකයි. ඉතින් අපි 91 අපි ආදුනිකාරාමයට ඇතුළත් වුණා පොස්තුලන්තවරුන් විදියට ප්‍රථමයෙන්. මාස 6කට පස්සේ අපේ පැවිදි ජීවිතයේ තාම ප්‍රධානම පුහුණුවක් වන කියනවා නොවිෂෙට් එක කියලා. ඒ කියන්නේ ආදුනිකාරාමය ආරම්භ කරනවා 1991 අගෝස්තු 1 වෙනිදා. අවුරුදු දෙකමාරක කාලයක් මම මේ හල්ගස්සේනේ මේ හංවැල්ල හල්ගස්සේනේ ආදුනිකාරාමයේ ඒ පැවිදි පුහුණුව ලැබලා අවසන් කරලා 1993 ඔක්තෝබර් 1 වෙනිදා අපි අම්පිටිය ජාතික දෙව්සත්හලට ඇතුළත් වෙනවා. අම්පිටිය ජාතික දෙව්සත්හලේ අවුරුදු 2ක් දර්ශනවාදයේ හදාරලා අවුරුදු 4ක් දේව ධර්මයේ හදාලලා අපි යවනවා කුඩා මාස 2ක පුහුණුවකට මැනිලාවට පිලිපීනේ මැනිලා නගරයට සදාකාලික වේද බාර ගන්නට. ඊට පස්සේ අපි 1999 නොවැම්බර් මාසයේ ලංකාවට ඇවිල්ලා සදාකාලික වේද බාර ගන්නවා. මමත් එක්ක තව පියතුමන්ලා 3 දෙනෙක්. අපි ඔක්කොම 4 දෙනයි. වර්තමාන ප්‍රාදේශාධිපතිතුමා අපනිකායේ දිවසප්සාද නිකායේ අතිගරු ජස්ටින් චෞහාන් පියතුමා, ගරු රොජර් ජොන්සන් පියතුමා මාතලේ මේ සම්සේවක සාන්ත තෝමස් දේවස්ථානයේ, අනිත් පියතුමා ඇමරිකාවේ මේ සමක සේවය කරන ගරු සුජිත් තිලකරත්න පියතුමා. අපි 4 දෙනා සදාකාලික වේද බාර අරගෙන මේ මාසයේ අන්තිමට අපි තේවාචාර ධූරයත් ලැබුවා. තේවාචාර ධූරය ලැබලා මාව යවනු ලැබුවා ප්‍රථමයෙන්ම නුවර එළියේ සාන්ත සේවිය දේවස්ථානයේ පුහුණුව තේවාචාර සේවය කරන්නට. ඉන්පස්සේ බණ්ඩිරිප්පුව සුදෝජපමාල දේවමාතාවන්ගේ දේවස්ථානයේත් මාතලේ සාන්ත තෝමස් දේවස්ථානයේත් අපි තේවාචාර ධූරය සඳහා පුහුණුව ලැබුවා.
ඉන් පස්සේ 2010 වසරේ මැයි මාසේ 13 වෙනිදා මේ මැයි මාසේ 13 වෙනිදා අප නිකායට විශේෂිත දිනයක් 1856 මැයි මාසේ 13 වෙනිදා තමයි දිවසප්සාද නිකාය ආරම්භය වන්නේ ප්‍රංශයේ අප නිර්මාතෘ පියතුමන් වන සුදෝ පීටර් ජූලියන් ඒමාඩ් මුනිතුමන් ආරම්භක මුනිතුමන් කරගෙන ගරු මොන්සිඤ්ඤෝර් සාගර ජයමාන්න පියතුමා අයත් වන දිව්‍ය සප්‍රසාද නිකාය 1856 දී ශාන්ත පීටර් ජූලියන් ඒමාඩ් විසින් ප්‍රංශයේ ආරම්භ කරන ලදී. දිව්‍ය සප්‍රසාදයේ අපෝස්තලවරයා ලෙස හැඳින්වෙන ශාන්ත පීටර් ජූලියන් තුමා දිව්‍ය සප්‍රසාදය තුළ ක්‍රිස්තුස් වහන්සේ ක්‍රිස්තියානි ජීවිතයේ කේන්ද්‍ර ස්ථානය බවට පත් කිරීම සඳහා තම ජීවිතය කැප කළ අතර දිව්‍ය සප්‍රසාද වහන්සේගෙන් ශක්තිය එකමුතුකම සහ මඟ පෙන්වීම ලබා ගැනීමට ජනතාව පෙළඹවීය. එතුමාගේ දැක්ම වූයේ දිව්‍ය සප්‍රසාදය කෙරෙහි භක්තිය පතුරුවා හැරීම සහ එයින් මුළු ලෝකයටම ගලා එන සියලුම සේවාවෙන් ඉටි කිරීමටයි. ශ්‍රී ලංකාවේදීද එම මෙහෙවර දිගටම කරගෙන යාමට අපට ආශිර්වාදය ලැබී තිබේ. අද වන විට අපගේ දිව්‍ය සප්‍රසාද පැවිදි නිකාය කොළඹ, මහනුවර, හලාවත, යාපනය, රත්නපුර, ගාල්ල සහ මන්නාරම යන රදගුරු පදවි 7ක සේවය කරනු ලබනවා. යාඥාව පූජක සේවය තුළ දිව්‍ය සප්‍රසාද වහන්සේ අපගේ ජනතාවගේ ඇදහිල්ලේ හදවත බවට පත් කිරීමට අපි උත්සාහ කරනවා. මේ මැයි මාසේ 13 අපේ නිකායේ නිර්මාතෘවරයා නම් කරනවා දේව මාතාවන්ට හරි ලස්සන නමකින් ආමන්ත්‍රණය කරමින් දිව්‍ය සප්‍රසාදයේ අප ස්වාමි දුව කියන නමින්. ඉතින් මැයි මාසේ 13 වෙනිදා තමයි දිව්‍ය සප්‍රසාදයේ අප ස්වාමි දුවගේ මංගල දිනයත්. අන්න එදින තමයි අපි තෝරාගන්නේ අපගේ ජීවිතයේ ඊටාම ලස්සන දවසක් වුණු පූජා ප්‍රසාදිවරය ලබන්නට. ඉතින් මම සහ රොජර් ජොන්සන් පියතුමත් සුජිත් තිලකරත්න පියතුමත් අපි තිදෙනාම එවකට බදුල්ල එන්ඩේරානන්ව සිටි අතිගරු වින්ස්ටන් ප්‍රනාන්දු හිමිපාණන් අතින් 2010 වසරේ මැයි මාසේ 13 වෙනිදා පූජාත්‍ර වරම් ලබනවා. පූජාත්‍ර වරම් ලබලා මං ප්‍රථමයෙන්ම මීසම් සේවය සඳහා යවනු ලබන්නේ මාතලේ සාන්ත සෝමස් දේවස්ථානයේ සහායක මීසම් සේවක පියතුමක විදිහටයි. මම සහ මාත් එක්ක පූජාත්‍රය ලැබපු ගරු රොජර් ජොන්සන් පියතුමාවයි මාවයි ගරු ක්‍රිස්ටෝප පියතුමන් යටතේ සහායක පියවරුන් විදිහට යවනවා. අපේ මුල් අවධිය එහෙම නැත්නම් පළවෙනි අවුරුද්ද පූජක ජීවිතේ ඊටාම අලංකාරම අවධියක්. ඊටාම සතුටින් මිනිසුන්ගේ ආදරය ලැබමින් අපි පූජක ජීවිතය තුළ ආරම්භය සනිටුහන් කළේ. උන්වහන්සේ තම දේව සේවය ආරම්භ කරනු ලබන්නේ මාතලේ ශාන්ත තෝමස් දේවස්ථානයේ සහාය මීසම් පාලක ලෙස සේවය කිරීමෙන්. ගරු සාගර ජයමාන්න පියතුමා හංවැල්ලේ පිහිටි තම නිකායේ නවක පූජක සිසුන් පුහුණු කරනු ලබන මධ්‍යස්ථානයේ සහකාර අධ්‍යක්ෂ පියතුමා ලෙසද පසුව එම පුහුණු මධ්‍යස්ථානයේ අධ්‍යක්ෂ පියතුමා ලෙසද කටයුතු කර තිබෙනවා. 2010 දී මම නැවතත් ආධිනිකාරාමයෙන් මාව කැඳවලා මාව යවනු ලැබුවා රෝමේ ඇන්ජලිකුම් කියන විශ්වවිද්‍යාලයට වැඩිදුර අධ්‍යාපනය සඳහා. මට හදාරන්නට ලැබුණේ දර්ශනවාදයයි. මම ඇන්ජලිකුම් විශ්වවිද්‍යාලයේ 2013 වෙනකන් අධ්‍යාපන කටයුතු නිම කරලා නැවතත් ලංකාවට පැමිණි පසු සාන්ත පිලිප් නේරි දේවස්ථානයේ බණ්ඩාගාරික පියතුමා විදිහටත් පොස්චුලන්තවරු ඒ කියන්නේ අපගේ ආධුනික පැවිදි පුහුණුවේදී ආධුනිකාරාමයට එන්නට කලින් තියෙන ඒ පුහුණු කාලයට අපි කියනවා පොස්චුලන්තකාරය කියලා. ඒ පොස්චුලන්තවරුන්ව
සහ භාණ්ඩාගාරික ධූරය මට සාන්ත පිලිප්නේරි දේවස්ථානයේ බාර කරනවා. මම ඒ අතර 2013 ඉඳලා අම්පිටිය ජාතික දෙව්සත්හලේ කතිකාචාර්යවරයෙකු ලෙසත් උගන්වන්නට බාර ගන්නවා. 2019 දී නැවතත් මාව මේ ඥානකාන්තික මධ්‍යස්ථානයේ බාරව එවනවා. එවකට අප නිකායේ ප්‍රාදේශාධිපතිව සිටි අතිගරු ඩිලාන් ප්‍රනාන්දු පියතුමන් විසින් 2020 පෙබරවාරි 15 වෙනිදා මාව පත් කරනවා අම්පිටිය අපගේ ශාස්ත්‍රාලයේ අධියුතු පියතුමන් විදිහට. එවක් පටන් මේ දක්වා මම වැඩ කටයුතු කළේ අම්පිටිය අපගේ ශාස්ත්‍රාලයේ අධියුතු පියතුමන් විදිහටත් ඒ වසරේම ඒ මාසයේ 2020 පෙබරවාරි 16 වෙනිදා ජාතික දෙව්සස්තලේ දර්ශනවාද පීඨයේ පීඨාධිපති විදිහටත් මාව නම් කළා. වසර 5ක් තිස්සේ මම කටයුතු කළේ දර්ශනවාද පීඨයේ පීඨාධිපති විදිහටත් අපගේ ශාස්ත්‍රාලයේ අධියුරු පියතුමන් විදිහටත් අපගේ ප්‍රාදේශයේ උප ප්‍රාදේශාධිපති විදිහටත් යන මේ තනතුරු වලයි. ඒ අතර මගේ ජීවිතයේ මම විශේෂයෙන්ම වැඩි කාලයක් යොමු කරපු අනිත් කාර්යය නම් ධර්ම විවේක දේශනා කරන්නටයි. ගරු පියවරුන්ටත් ගරු කන්‍යා සොහොයුරියන්ටත් මාගේ හුඟක් වෙලාවට සෙමිනේරියේ නිවාඩු දවස්වල හුඟක් වෙලාවට මම කළේ ඒ ධර්ම විවේක දේශනා කිරීමයි. මෙන්න මේ විදිහට මේ කාලේ යන අතරතුර තමයි මට මෙන්න මේ කැඳවීම ලැබුණේ. ඔහුගේ පූජක ජීවිතයේ වැඩි කොටසක් අපගේ නිකායට කළ සේවාවන් අතර විවිධ අවස්ථාවලදී පූජා ප්‍රසාදින් බිහි කිරීම සඳහා ඔහුගේ කැපවීම අති මහත්ය. මෙම දීමනා දෙවියන් වහන්සේගේ ජනතාවගේ එන්ඩේරෙක් ලෙස ඔහුට හොඳින් සේවය කිරීමට උපකාර වනු ඇත. එතුමාගේ මෙම පත්වීම අනුරාධපුර රදගුරු පදවියට පමණක් නොව මුළු මහ ශ්‍රී ලංකාවටම ආශිර්වාදයකි. එතකොට ඒ පියතුමා ඇත්ත වශයෙන්ම ඉතාමත්ම ගැඹුරු අධ්‍යාත්මයක් තියෙන පියතුමෙක්. යාඥානෝගිව කටයුතු කරන කෙනෙක්. මම හිතන්නේ මේ අනුරාධපුරයට එහෙම නැත්නම් වෙන පදවියකට හෝ ඒ ලැබුණු පත්වීම ගැන මම ඉතාමත්ම සතුටු වෙනවා. ඉතාමත් සුදුසුයි කියලා මම හිතනවා ඒ පියතුමා. අනුරාධපුර පදවිය විශේෂයෙන්ම පෞරාණික වගේම අප රටේ බහුතරයක් බෞද්ධයන්ට පූජනීය ස්ථානයකයි. ඒ වගේම උතුර සහ දකුණ සංදි වෙන එක්තරා විදිහක සංදිස්ථානයක් විදිහට අනුරාධපුර ගන්නත් පුළුවන්. මේ හැම අතින්ම අනුරාධපුර පදවිය මම දකිනවා විශේෂිතයි කියලා. ඒ වගේම බොහොමයක් කතෝලිකයන් නොවෙසෙන ඊටාම දුෂ්කරව විශ්වාසය ජීවත් කරවන්න යත්න දරන කිතුණු සංඝයකට එන්දේරිකත්වය දෙන එක මම දන්නවා මනුස්ස මට්ටමින් බාර දූර කටයුත්තක් කියලා මට හැඟෙනවා. හැබැයි මෙතක් කල් මා ගමන ගැන කතා කරද්දී මා බොහෝ වෙලාවට මාර්ගය ගැන කරදර වෙන්න උත්සාහ කළේ නැහැ. ඒ කරදර වෙන්න උත්සාහ කළා නම් මුළු ජීවිතේම කරදරයක්. ඒ නිසා මම හුඟක් වෙලාවට බැලුවේ මා කාත් එක්ක ගමන් කරනවාද යන්නයි. ඒ නිසා කරන්නට යන කාර්ය මනුෂ්‍ය මට්ටමින් සමහරක් වෙලාවට ගොඩාක් ඔබට ගිය කාර්යයක් වෙන්නට ඇති. හැබැයි මට කතා කරපු මට අඬ ගහපු දෙවිඳුන් මා ළඟ සිටින තාක් එය මට කළ හැකි එය සමගයේ සාංගිකත්වයේ තුළ අපි හැමෝටම එකතු වී යන්නට පුළුවන් ලස්සන සංගමනයක් වෙයි කියලා මා බලාපොරොත්තු වෙනවා. මෙය මා විසින් කළ හැකි කාර්යයක් නොවේ. මා තුළින් දෙවිඳුන් පරිසමාප්තියට කළ හැකි කාර්යයකි. උන්වහන්සේ මා තුළ යමක් ආරම්භ කළා නම් උන්වහන්සේ විසින්ම ඒ පරිසමාප්තියට පත් කරයි යන විශ්වාසය තුළයි මම මේ එහෙයාව දුන්නේ. මෙම පත්වීමත් සමග උන්වහන්සේ අනුරාධපුර රදගුරු පදවියේ එඬේරික නායකත්වය බහරගනු ලබනවා. එමගින් ශුද්ධෝත්තම පාප් වහන්සේ විසින් විශ්වාසවන්තයින්ට මඟ පෙන්වීමට සහ රදගුරු පදවියේ ආධ්‍යාත්මික හා පරිපාලන වගකීම් අධීක්ෂණය කිරීම උන්වහන්සේට පවරා තිබෙනවා.